මා මතකද? ඇයි අර ඔය ඒ කාලේ පිටින් පිට චැට් කරලා එකපාරම චැට් කරන එක නැවැත්තුවේ? ඒ මාත් එක්ක. අනේ මට එකපාර අඳුර ගන්න බැරි වුණා. අයියෝ කඩෝලේ. බැස්ස පෑවුවම ඉතින් කොහොමත් කුඩේ අමතක වෙනවනේ. මං නම් අඳුරගත්තා. අපිව ටයිම් පාස් කරන්න යූස් කරපු මිනිස්සු එහෙම ලේසියෙන් අමතක කරන්න බෑනේ. පිස්සුද අනේ මං එහෙම අමතක කරේ නෑ. මං පාඩුවේ ඉන්න අහිංසක කෙල්ලෙක්. මං මැසේජ් කරනකොට අකමැත්තක් නොපෙන්නන්න මට මැසේජ් කරලා මිටින් මිට කෝල් අරන් කම්මැලි වෙලාවට මට දුක්ඛ කියලා. එහෙම නැති වෙලාවට මාව එක දිගට මග ඇරලා මට ඒක දෙන්න පාඩුවේ ඉද්දිත් මට එක එක ඉඟි දීලා මං අහුවේගෙන වගේ එනකොට මාව මග ඇරලා කතා කරන එක නවත්තලා දාපු ඔයා අහිංසකයි නම් අනේ මේ හොඳ කෙල්ලෙක් කියලා හිතලා මගේ වැඩ සේරම පැත්තක දාලා නානකොට කනකොට බොනකොට හැමතැනම යනකොට සේරම වෙලාවල් වල මැසේජ් කරලා ඔයා මාව මග අරිනවා කියලා දැනකොට මගේ ආත්ම ගරුත්වය සුනඛයාට දාලා ඔයා වෙනුවෙන් බලාගෙන ඉඳලා හැම වෙලේම චැට් එක රීෆ්‍රෙෂ් කර කර බලපු මම කොච්චර අහිංසක කොල්ලෙක්ද? එහෙම තමයි ඉතින් චැට් කරලා ඇති කියලා හිතුනම නවත්තනවා. ඔයාලා ඉතින් කොහොමත් අපිත් එක්ක චැට් කරේ නෑනේ. අපි දාපු මැසේජ් වලට රිප්ලයි කරා විතරයි. කමක් නෑ කමක් නෑ කරගෙන යන්න. මා වෙනි තවත් ගොන්නු ඉන්නවනේ. චැට් කරා කියලා කසාද බඳින්න ඕනේ නෑනේ. එහෙම ලේසියෙන් මගේ ජීවිතේ කියන ෆිල්ම් එකේ මේන් කැරැක්ටර් එක වෙන්න කාටවත් බෑ. මං කාගේවත් ජීවිතේල මේන් කැරැක්ටර් එකක් නෙමෙයි. කැමියෝ එකක්. ඇයි කැමියෝ එකක් කියන්නේ? ෂෝට් ටයිම් එකක් වුණාට බිග් ඉම්පැක්ට් එකක් තියෙනවා. හින්දුව.